ඉතින් යාළුවනේ රොමැන්ටික් වර්ක් කියන channel එකට ඔයාලා ආදරෙන් සාදරෙන් පිළිගන්නවා කෞචි රත්නාගේ ඉල්ලලා තිබ්බා reply video එක ශාන් දිලිප් video එක ඉල්ලලා තිබ්බා ඉතින් මම දෙන්නටම එකපාර video එකක් දෙනවා මේ සින්දු ඇත්තරම මගේ යාළුවෙක් නිර්මාණය කරපු එකක් දෙන්නම එකතුලා තමයි කරේ ඔයාලා අහලා බලන්න තව මාසෙකින් දෙකකින් මේක රිලීස් කරනවා අහලා බලන්න පින්වත් මගේ සෙනෙහෙරවට මේ ඔබ ඇයි දෝ දුර යන්නේ කුළුදුල් ආදරේ කවදා හෝ දැනගන්නේ සනසුනා ඔයා පරුණා පින් කතා පරුණා माधुरन पाकला प्रेमा रंगन हते तिया माधुरन पाकला प्रेमा रंगन हते तिया आले हुरन उहुटत फुदकला सनसुना ओजा परहुना तिम कता परहुना।